ඉතින් අද මේ වීඩියෝ කතා කරන ලෑස්ති වෙන්නේ WhatsApp එකට ආපු සුපිරිම නාසක් ගැන මුලින්ම කියන මේ වීඩියෝ ස්කිප් කරන්න පන්ති වෙනකම් බලන්න මේගො උගොන්ට ගොඩක් වැදගත්. ඉතින් 1x bet කියන්නේ ඔයාලා ළඟ ළඟ තියෙන ක්‍රිකට් මැච් වල bet කරලා සල්ලි දිනා ගන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එක. පල්ලෙහ තියෙන ලින්ක් එකක් මෙන්න මේකෙන් ගියොත් මොවා හිතන රුපියල් 200ක් මේකට දැම්මම ගල ඒක 400ක් වෙනවා. අනිවාර්යෙන් පල්ලෙහ ලින්ක් එකෙන් යන්න. එතකොට ඔයාට ඔයාගේ මුදලත් ඉතුරු කරගන්න පුළුවන්. අනිවාර්යෙන් try කරලා බලන්න. 100ක් ආරක්ෂිතයි ඕගොල්ලෝ ක්‍රිකට් මැච් වල අනු ओपन करवाइलो ඉතින් මේක තමයි WhatsApp එකේ ආපු පළවෙනිම රහස. ඉතින් අප්බලම වෙන ඊළඟ රහස මොකක්ද කියලා ඉතින් පළවෙනික දැන් මේ විදිහට මැසේජ් එක වොන් ටෙක්ස්ට් එකක් හොයාගන්න පුළුවන්. ඕගොල්ලෝ පේනද මේක මේ අයින කැලෙන්ඩරයක් වගේ අයිකන් එකක් තිනවා. මෙන්න මේක මම ප්‍රෙස් කරනවා. ඉතින් උඩට පේනවා ඉතින් මෙන්න මේ වගේ තැනකට අපි වෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ මේ වගේ දෙයක්. ඔයා හිතන්නකෝ ඔයා ඉස්සර දාපු පරණ මැසේජ් එකක් උඩ බලන්න ඕන කියලා. ඔයාට කරන්න තියෙන්නේ ඒකේ දිනේ සිලෙක්ට් කරන එක විතරයි. ඉතින් ඉස්සර අපි පණ දාගෙන පල්ලෙහාට යන්න ඕනේ මේකේ. චැට් එක ස්ක්‍රෝල් කරන්න ඕනේ. දැන් එහෙම ඕනේ නැහැ. මේ මෙන්න මෙතනින් දිනේ සිලෙක්ට් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයා හිතන්නකෝ නැති දිනයක් සිලෙක්ට් කරා කියලා. එතකොට මේක වැරදි පෙන්වන්නේ නැහැ ඒගොල්ලෝ. ඔයා හරියට දිනේ බලලා සිලෙක්ට් කරොත් එම ඔයාට ගාන්න ලස්සන මන්ද මෙන්න සිලෙක්ට් කරලා පෙන්වන්න ඔයාට වෙන්නේ මෙන්න මේ විදිහට අපි ඒ චැට් එක ගාවට ගෙනියනවා. ඉතින් මේක ගොඩක් හොඳ අප්ඩේට් එකක් WhatsApp එකෙන් ආපු. ඉතින් මේක තමයි අද වීඩියෝ එකම කතා කරන්න තිබ්බේ. එහෙනම් ඔබලා හැමෝටම සුබ දවසක්.